Friends, welcome back to another gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ සුපිරි ඔෆ්ලයින් තුවාක්කු ගේම් එකක් වෙඩි තියෙන මචං. හරි බං, ඉතින් අපි එක්කෙන් මෙයා මං ගේම් එකට. හරි. ලොඩ් වෙනකන් ඉන්න ඕනි. ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ ලයික් කරන්නේ නැතුවද? මොකද්ද බං? නිකන් තියෙන ලයික් බටන් එකනේ. ඕක ඔබන්න මොකටද ලෝභ වෙන්නේ? ලෝභ වෙන්න එපා, කම්මැලි වෙන්න එපා, කුහක වෙන්න එපා. ඔය නිකන් තියෙන ලයික් බටන් එක ඔබලා දාහන් බං. ඒ විතරක් මදි. සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා දාහන් බං. ඕක නිකන් නේ තියෙන්නේ, ඔබන්නනේ අඩෝ සිරාවට මෙන්න එකෙක් ඇවිල්ලා අම්මට සිරි. දෙන්නම් මැරුවා ගියන්කෝ. දෙන්නම් අද. සද බැබලෙන්න. අඩෝ සිරාවට සද බැබලෙන්න දෙන්නත් පුළුවන්ද? නෑත්තම් බං අඩෝ මේ තියෙන ඔය කලින් තුවක්කුව. අඩෝ ඒක නැති වුණා කියහන් සිරාවටම. අම්මට සිරි එකෙක් ඉන්නවා. අඩෝ අඩෝ තියපන් තියපන් ඕකට නැත්තම් ලෙෆ්ට් වෙන්න එන්නේ. තියපන් තියපන් මල්ලි තියපන්. අඩෝ අම්මට සිරි අපේ එකා මැරුවා කියහන්කෝ. ආ වරෙන් මට වෙඩි තියන්න දුබ හිතුවේ. අඩෝ සිරාවටම. සිරාවටම තමයි යකෝ. අඩෝ සිරාවටම මට වෙඩි තියන්න උඹ කවුද මං කවුද? අම්මට සිරි තිබ්බ කියහන්කෝ. හරි හරි එහෙම සැලෙනවද අපි? පිස්සුද බං? අම්මට සිරි හෙඩ්ෂොට් දුන්නේ යකෝ. ඒ මමද දුන්නේ බං? මං නිකන් එබුවේ නෑ නේ බං. හරි සුපිරි තුවක්කුවක් හම්බුණා බලපන් ඒකේ ලස්සන. අඩෝ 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 තියෙනවා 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 වෙඩිල්ල තියෙනවා වෙඩිල්ල. අඩෝ උඹ මේ වෙඩිල්ල තිබ්බ කියන් ලොකු නෑ හරිද? දෙන්නේ දත් සෙට් එක ගැලවෙන්න අම්මට සිරි. සිරාවටම. යකෝ මම කාටවත් දිස් වෙන්නේ නෑ, ඉල්ලු පළියට කිස් දෙන්නේ නෑ, කෙල්ලෝ කෑවට පස් වෙන්නේ නෑ. සිරාවටම අඩෝ සිරාවටම සිරාවටම තමයි යකෝ. අඩෝ අඩෝ පිටුපස්සෙන් ඇවිල්ලා ගහන්න ඔට්ටු නෑ හරිද? වරෙන් ෆේස් ටු ෆේස්. අඩෝ සිරාවට අම්මට යන්න ඉන්න. දෙන්නම් අද සද බැබලෙන්න. අඩෝ සද බැබලෙන්න දෙන්න පුළුවන්ද? ආ නැත්තම් අම්මට තියන් උණ්ඩයක් ගියා. අම්මට තියන් මෙතන ඉන්නවා. දෙන්නම් මල්ලි සද බැබලෙන්න. මෙන්න තුවක්කුවක්. මොකටද තුවක්කු? ඔයාගෙන කන්න බෑ. හරි. දැන් හරි තුවක්කු ඕනි කියමුකෝ ඔයාගෙන කන්න. ඒකේ අර ලයිටර් වගේ කෑලි දෙක අරන් ඔයාගෙන කන්න. ඒත් දැන් මේ වෙලාවේ බං මෙතන උයන කන්න නෑනේ. උඹලා ඒක හොඳටම දන්නවා. දැන් මං කණ්ඩ යන්නේ ගමකට. වරෙන් මල්ලි. කෝ බං දැන් මෙතනින් එන්න ඕනේ එක. ආ මේ ආවේ. අඩෝ තව එකෙක් ආවා ගියා. දෙන්නම්කෝ. අඩෝ ආයේ නැද්ද බං? ආන් එනවා. මෙන්න මෙහෙම ඉන්න ඕනි බං. එතකොට තමයි ලේසි තියන්න. ඔව් උඹලා බං දැන් මෙතනින් ආපු ගමන් තියෙනවා. අම්මට අඩෝ ඔය අපේ එකෙක් කියන්කෝ. මූ මොකද මේ මැද්දෙන් පැනලා ගුටි කන්න එන්නේ යකෝ? ඕක මගේ එකා බං. මමනේ යකෝ ඕකම මරන්න ගියේ. මෙතනින් ආපු දැන්කෝ. වරෙන් මල්ලි. ෆේස් ටු ෆේස් වරෙන්. අඩෝ. ආන් ඉන්න එකෙක්. අඩෝ මෙන්න එකෙක් ආවා. අඩෝ ඌ ඉවර කරා අපේ දේ. අඩෝ හෙඩ්ෂොට් දුන්නේ අය. මේ අන්තිම මේක තියාන ගහන්නේ. මේකේ උණ්ඩ කීයක් යවන්න පුළුවන්ද බං එක දිගට? පැය ගාන අම්මට සිරි අම්මට හුඩු වෙන්න දුන්න කියහන්කෝ. එහෙම සැලෙනවද? පිස්සුද බං? යමන් ආයේ ගේම් එකට. උඹලා කටයි අනිත් එකයි අරන් බලන් ඉන්න නැතුව මේ වීඩියෝ එක ලයික් කරහන්. ලයික් කරලා නම් මදි මල්ලි, ෂෙයා කරපන්, කමෙන්ට් කරපන්. ආන් එහෙමයි. ඇයි බං එතකොට මේ සබ්ස්ක්‍රයිබ් කරන්න උඹලා ආච්චිද? ආන් කතාව පස්සේ අවුට් වුණත් එක්කනේ උඹලා මහා වාතයක් බං. පිස්සුද බං? අඩෝ පිස්සු නෙමෙයි යකෝ ඇත්ත. අම්මට තිරුවෙන් එකෙක් ආවේ. හොම්බ සමතලා කරගන්න. අඩෝ මගේ බං හොම්බ සමතලා වුනේ. යමන් අන්න එකෙක් කණ්ඩ ඇවිල්ලා. ඇයි මල්ලි බයද යන්නේ? මල්ලි අපි ළඟත් තියෙනවා හංගපු ආයුධ. අඩෝ අඩෝ සිරාටම මමනේ යකෝ කාලා ගියේ. අන්න ඉන්නවා මට ගහපු එක. දෙන්නම් මල්ලි. අඩෝ අඩෝ මොකද උඹ බයද? බය නැත්තම් කියහන් මං බය කරලා ගන්න. සිරාවටම තමයි යකෝ. හරි මං වැඩිය මේ ගේම් එක ගහන්න හිතන් ඉන්නේ නෑ. ඇයි ඒ? මට ඕන හින්දා බං. මං අර නින්ජා ගේම් එකක් දැම්මේ. ආ ඒකේ මම. අඩෝ සිරාටම ඒ නින්ජා ගේම් එකේ එපිසෝඩ් දෙක මං අද ගේන්න හිතාන ඉන්නවා. හිතාන ඉන්න එපා. පුළුවන් වුණොත් තමයි ගේන්නේ. සිරාටම හොඳයි යකෝ. අඩෝ අල්මූසල හිපාටුවා දෙන්න උඹට සද බැබලෙන්න. ආ තව එකෙක් ඉන්නවා. දෙන්නම් අද. දැක්කන දෙන ෂොට් ටික. කවුද මං වැඩියෙන් අඩු උන් 40 ගානක් මරලා යකෝ අපේ. අපි තාම උන්ගේ 50ක්ම, අපි 50ක් මැරුවා මල්ලි. අඩෝ මොකද ඒ පාර පිටුපස්ස ඇඳියනේ. හරි වෙලාව ඉවර වෙන්න යන්නේ. කොහොමද අපි දින්නා මල්ලි. එහෙම තමා. තව එකක් ප්ලේ කරමු අපි. සිරාටම තමයි යකෝ. හරි අපි යමන් ගේම් එකට ආපහු. මං තව මේවා දෙකක් ගහලා යනවා. ඇයි ඒ මට ඕන හින්දා. ආන් ඒකයි. හරි මං ඉතින් එකෙන්ම ගේම් එකට යමන් දැන් ගහන්න තියෙන පරණ ඒක කියන්න තේරෙන්නේ නෑ බං. ආන් ඒකයි. ඩෙසර්ට් එක ගන්නේ. අඩෝ එක එක අතකට එන්නේ බං. ඩෙසර්ට් එක. ඒ හින්දා මේ දුක් දිග එක් ගන්නේ. ස්නයිපරයක් තිබ්බනම් ආ දෙන්නේ සට පට ගාලා පැත්තම විනාශ වෙන්න. අඩෝ රොකට් ලොන්චරයක් තිබ්බොත් කොහොමද? උඹලා කොහෙද රින්ගන්නේ මේ? උඹලා මේ අපේ උන් කියලා බලන්නේ නෑ දෙන්නේ කන පැලෙන්න. මේ ගේම් එකක් නෙමෙයි නම් ආය ඇත්ත ජීවිතේ නම් දෙන්නේ ආය දුවන්න. අඩෝ සිරාට පොඩ්ඩක් ඉන්න. එයාලා දුවන්නත් පුළුවන්ද? ගන්නින් ඔය තුවක්කුව නැති වෙන්න කලින් නැති වෙන්න. කොහොමද මල්ලි? අද නම් ඔයාට කන්නම වෙනවා. අන්න එකෙක් කන්න ඇවිල්ලා. පයින් ගහ ගන්න ඕනේ. කැටි පොළු වරෙන් කපා ගන්න කොටා ගන්න වරෙන්. අඩෝ සිරාටම දැන් කපා ගන්න මෙතන කැටි පොළු නෑ තුවක්කුන් තියෙන්නේ. එහෙනම් අපි කියමු වෙඩි තියාගන්න වරෙන්. දැන් ඉතින් මෙතන කොහොමත් වෙඩි තියාගන්න එකනේ කරන්නේ. උඹලා හිතුවද මෙතන පොල් තම්බනවා කියලා? අඩෝ පොල් තම්බන්න බෑනේ බං. සිරාටම දායි යකෝ. කොයි බං මුන් හතුර මූ කොහෙද බං හැංගිලාද බයේ? වරෙන් කොපි වගේ ෆේස් ටු ෆේස් ඉස්සරහට අපි මැරෙන්න හරි එන උන්. ආ යුද්ධෙට බහින්න කෙලින්ම ඈ. යුද්ධෙටත් ඇවිත් එලිපිට රැව් නැගලා. සිරාටම එහෙම එකක් තියනවද බං? එහෙම එකක් නෑ බං. තියාගෙන තියාගෙන යනවා. එතකොට මේ පැත්තට එනවා. ආ අප්පෝ අපේ එකෙන් නම් එනවා. ලෝඩ් කරගනි. ඉන්නවා ෂොට් එකක්. ෂොට් අම්මා අපේ උන් සෙට් එකක් ඉන්නවා. මොකාටද ඒ දාගෙන තියන්නේ? අම්මලා සිරි හෑ බෑ කකා මාර. අඩෝ අරුන් 4 දෙනයි බං මරලා තියෙන්නේ. අපේ බලපන්. 13ක් මරලා සිරාටම දෙන්නේ ආය ඈ. අපේ උන් බං මහා මට එකෙක්වත් අහු වුන්නේ නෑ බං තාම මරන්න. ආ මේ ඉන්නේ එකෙක්. ඕකට නම් තියෙන එක තියෙනවා. අඩෝ ආන් ගියා කියහන්කෝ. අඩෝ අඩෝ මොකාද ඒ පිටුපස්සෙන් ගහන එක? ආ ඔබද ගහන? ආ මට තේරුනේ නෑ. ඉතින් අපිටත් පුළුවන් පනින්න ඈ. හංගපු ආයුධ අරන් ඉන්නේ. සිරාටම හංගලා නෑනේ බං මේවා. කොයි බං ඒ පාර මේක කොහෙටද අන්සරස් දහන් උනේ? නෑනේ බං මේ. පැනපන් මෙතනින්. අපි මේ පැත්තට කෝකටත් ගිහින් බලමු. ඉස්සෙල්ලා මේ පැත්තට නේ බං ආවේ. කියන්න බෑනේ ඉන්නවද කියලා. කෝකට උණ්ඩ ටිකක් ලෝඩ් කරගෙන යමු. ආ මෙන්න ඉන්නවා. උඹට නම් දෙන්න හිතාන හිටියේ කොහොමද? අඩෝ අඩෝ කවුද යකෝ පිටුපස්සෙන් තියන්නේ? කැත වැඩ කරන්න එපා. අපේ 27ක් මරලා නේ බං. අපි උන්ගේ 7යි මරලා තියෙන්නේ. නෙදකි. බලු 70. කමෙන්ට් දාපන් ඈ අනිවාර්යෙන්. සබ්ස්ක්‍රයිබ් කරපන් අනිවාර්යෙන්. අං අං අපේ එකෙක් යනවා. නිකන් හොම් නිකන් ගහෙන් වැටුණ ගස් ගෙම්බෙක් වගේ. අඩෝ බං ඔබට වෙඩි තියන්නේ සපත්තු මල් මහත්තයෝ තුවක්කුවක් නිසානේ. නැත්තම් පිහියකින් ගිහින් වෙඩි තියනවානේ. අඩෝ සිරාටම පිහියකින් වෙඩි තියන්න බෑ බං. මේ කොහොමද යන්නේ? පලයන් යන්න. මම යන්නේ මරන්න. ආයි මමනේ වැඩ්ඩා. අඩෝ මේක කොහෙද යන්නේ? දැක්කේ නෑ වගේ. යකෝ මේ දැක්කේ නෑ වගේ යන්න ඔට්ටු නෑ හරිද? දැක්කනම් දැක්ක විදිහට පලයන්. මටත් කියලා ආත්ම ගෞරවය නෑ, මටත් කියලා ආත්ම ගරුත්වයක් තියෙනවා හරිද? මං ඒක දැනගෙන වැඩ කරපන්. මුන් කොහෙද යන්නේ කියහන්කෝ ඔය පාර. මේ මුන්ව මරාගෙන ගියා සිරාටම. අප්පෝ ඒක වැඩක් නෑ. මේ තුවක්කුවද? අන්න ඉන්න එකෙක්. අඩෝ ඒ තුවක්කුව බලපන්කෝ. කොයි එක දැන්? අඩෝ නැති වුණා කියහන්කෝ. දුවපන් මල්ලි වෙඩි තියනවා පිටිපස්සෙන්. අඩෝ අඩෝ මොකාද මං පිටිපස්සෙන් තියන්නේ? හොම්බ සමතලා කරගන්න ආසද? අඩෝ. දැන් ඉතින් ඉවරයි. ෂෙක් ෂෙක්. තව එකක් ප්ලේ කරලා බලමු අපි. කොයි බං වරෙන්කො විදිහට. මෙතන ආච්චිට හාල් කරනවද උඹ? තව ඕනනම් ආච්චිලාට අතු ගාලා එහෙම දෙන්න ඕන නම් කියන්. එහෙම. හරි බං එකෙන්ම යමන්. කෝල් එකකුත් ආවේ ඒ අස්සේ බලහන්කෝ. රෙද්ද. මේක මං කොහොමත් අවුට් වුණොත් දැන් මම කොහොමත් ගේම් එක ගහන්න හිතන්නේ නෑ. තියපන් ගම කන්න නැතුව තියපන් ගම කන්න නැතුව ගිහින් තියපන්. කෝ දැන් මේක? මගේ මූණේ පෙරහැලක් යනවා වගේ හරියට. සිරාටම. යමන් එකෙක් ඉන්නවා ඉස්සරහා. කොයිද? අඩෝ ඉස්සරහින් එහෙම වෙඩි තියන්න පිටිපස්සෙන්. ඈ? අඩෝ තිබ්බ. අදට මේ වීඩියෝ එක ඇති. ආයෙ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා..